ඔබට මතක ඇති අපි මීට කලින් පාඩමේදී ඉගෙන ගත්තා Microsoft Web අඩවියට ගිහිල්ලා Windows 10 මෙහෙයුම් පද්ධතියේ නවතම සංස්කරණය 2020 ඔක්තෝබර් මාසෙදී රිලීස් වෙච්ච Windows 10 20H2 කියන version එකේ ISO ෆයිල් එකක් ඔබගේ පරිගණකයට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව. ඉතින් මේ පිළිබඳව කීප දෙනෙක් මගෙන් අහලා තිබුණු ප්‍රශ්නයක් තමයි ඇයි මේ ISO ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරන්න කියන එක. ඒකට ප්‍රධානතම හේතුව තමයි media creation tool එක භාවිතා කරලා ඔබ Microsoft Web අඩවියට පිවිසුනාට පස්සේ සාමාන්‍ය ආකාරයට මේ Windows 10 මෙහෙයුම් පද්ධතියේ installation files ලබා ගැනීම සඳහා ඔබට media creation tool කියන කුඩා software එක ලැබෙනවා. මේ software එක පාවිච්චි කරලා ඔබ කරන්නේ USB flash drive එකකට හෝ එහෙම නැත්නම් ඔබට පුළුවන් ISO ෆයිල් එකක්ම නිර්මාණය කරන්නට මෙම media creation tool එක පාවිච්චි කරලා. නමුත් එහිදී සිද්ධ වන්නේ ෆයිල් එකෙන් ෆයිල් එක ඩවුන්ලෝඩ් වීමෙන් තමයි ඇත්තෙන්ම මේ අවසානයට සකස් කෙරෙන USB flash drive එක හෝ ISO ෆයිල් එක නිර්මාණය වෙන්නේ. ඉතින් අප භාවිතා කරන අන්තර්ජාල සම්බන්ධතා අනුව ඇතැම් අවස්ථාවලදී මේ ක්‍රියාවලිය නිසියාකාරයෙන් සිදු නොවන්නට පුළුවන්. හුඟ දෙනෙක් මගෙන් අහලා තිබුණා ඇතැම් අවස්ථාවලදී විශේෂයෙන්ම Windows installation එක කරන අවස්ථාවේදී මේ Windows installation එක අතරමඟ නවතින අවස්ථා, ඒ වගේම ඇතැම් අවස්ථාවලදී Windows install වුණාට පස්සේ ඒ installation එක සාමාන්‍ය ආකාරයට ක්‍රියා නොකරන අවස්ථා. ඉතින් මේ වගේ ගැටලු සහිත අවස්ථා නිර්මාණය වෙනවා මේ අන්තර්ජාලය ඔස්සේ අපි media creation tool එක යොදාගෙන Windows setup එකක් නිර්මාණය කිරීමේදී. ඉතින් මේ ගැටලු විශාල වශයෙන් निराකරණය කරගන්නට පුළුවන් මේ ISO ෆයිල් එක කෙලින්ම අන්තර්ජාලය ඔස්සේ බාගත කිරීමෙන්. ඉතින් එය වැදගත් වෙනවා නිවැරදිව Windows 10 මෙහෙයුම් පද්ධතිය පරිගණකයේ ස්ථාපනය කර ගැනීම සඳහා. මෙහිදී ඔබට දකින්නට ලැබෙන්නේ අපි මිට කලින් පාඩමේදී Microsoft Web අඩවියෙන් ඒ ඩවුන්ලෝඩ් කරගත්ත ISO ෆයිල් එක. ඔබට පේනවා ඇති win10_20h2_english x64.iso. මේ ISO ෆයිල් එක තමයි අපි භාවිතා කරන්නේ අපට අවශ්‍ය කරන මේ USB installation media එකක් සකස් කරගන්න. මේ USB installation media එකක් සකස් කරන්නට හේතු කීපයක් තියෙනවා. ඉන් ප්‍රධානතම හේතුව තමයි ඔබ බැලුවොත් මේ ෆයිල් එකේ size එක ආසන්න වශයෙන් gigabyte 6ක් පමණ වෙනවා. ඉතින් ඔබ දන්නවා මේ ISO ෆයිල් එක භාවිතා කරලා ඔබට හැකියාවක් නැහැ මෙහ සාමාන්‍ය ආකාරයේ DVD එකකට burn කරගන්නට. ඒ සඳහා ඔබට dual layer DVD එකක් අවශ්‍ය වෙනවා මේ ISO ෆයිල් එක burn කර ගැනීම සඳහා. එහෙම නැත්නම් ඔබට Blu-ray disk එකක් භාවිතා කරන්නට සිද්ධ වෙනවා. ඉතින් මේ හේතුව නිසා දැන් එන බොහොමයක් පරිගණකවල අපි දකිනවා laptops ඒ වගේම notebooks desktop versions වලත් හුඟක් අවස්ථාවලදී DVD ROM එකක් භාවිතා කරන්නේ නැහැ. මේ හේතුව නිසා මං හිතන්නේ අපට වඩාත්ම සුදුසු වන්නේ මේ installation එක USB flash drive එකක් භාවිතා කරලා ඒ flash drive එකට මේ installation එක ඇතුළත් කිරීම. flash drive එකක් භාවිතා කරලා Windows install කිරීමේදී ඔබට විශාල වාසි තිබෙනවා. ඒ තමයි Windows installation ක්‍රියාවලිය සඳහා යන කාලය ඔබට විශාල වශයෙන් අඩු කරගන්නට පුළුවන්. මොකද ඒකට හේතුව තමයි DVD එකක් භාවිතා කරලා ඔබ මේ install කරද්දී ඒ සිදුවන file transfer rate එකට වඩා වැඩි rate එකකින් තමයි file transfer වෙන්නේ USB flash drive එකක් භාවිතා කරද්දී. ඒ වගේම තමයි බොහොමයක් motherboards පරිගණකවල එන support කරනවා USB flash drive එකක් භාවිතා කරලා OS එකක් install කරන්නට. ඉතින් නවතම පරිගණකවල තියෙන motherboards laptops ඇතුළුව මේ ආකාරයේ USB flash drive එකක් මගින් install කිරීම සඳහා ඒ අවශ්‍යතා ලබා දීලා තියෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි මෙහිදී USB flash drive එකක් භාවිතා කරලා මේ installation media එක සකස් කරගන්නේ. අපි බලමු මේ දේ කරගන්නේ කොහොමද කියලා.
දැන් අපි බලමු ISO ෆයිල් එක භාවිතා කරලා USB installation media එක සකස් කරගන්නේ කොහොමද කියලා. දැන් මේ සඳහා ඔයගලන්ට අවශ්‍ය වෙනවා USB flash drive එකක්. අඩුම තරමේ gigabyte 8ක්වත් තියෙන්නට අවශ්‍යයි මේ USB flash drive එකේ. ඒ වගේම තමයි මතක තියාගන්න මේ USB flash drive එක සම්පූර්ණයෙන්ම හිස් flash drive එකක් වෙන්නට අවශ්‍යයි. මොකද ඒකට හේතුව තමයි මේ Rufus මගින් මේ installation media එක සකස් කරන අවස්ථාවේදී flash drive එක format කිරීමක් සිදු කරනවා. ඒ නිසා ඔබට අවශ්‍ය කරන files වගේ දේවල් මේ flash drive එකේ තියාගන්නට යන්නට එපා. එම files ඔබ backup කරගන්න. මොකද ඒකට හේතුව මේ USB flash drive එක format වන්නට නියමිත නිසා. ඒ වගේම මේ සඳහා ඔබට අවශ්‍ය කරනවා Rufus කියන software එක. ඉතින් Rufus software එක ඔබට අන්තර්ජාලයෙන් නොමිලේ බාගත කරගන්නත් පුළුවන්. අපි මුලින්ම Rufus download කරගනිමු. මම මේ සඳහා Google search engine එක භාවිතා කරලා මම Rufus කියලා type කරනවා. මේදී ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ link එක ඔයගලන්ට search result වල ලැබෙන පළවෙනි link එක ඒ මත click කරන්න. ඉන්පසුව ඔයගලන්ට පුළුවන් පහළට ගිහිල්ලා මේක download කරගන්න. දැනට තියෙන latest version එක තමයි 3.12 කියන version එක මේ වීඩියෝ එක record කරන අවස්ථාවේදී. නමුත් අපි දකින දෙයක් තමයි මේ Rufus නිරන්තරයෙන්ම අප්ඩේට් වෙනවා. ඉතින් ඒ නිසා ඔයගලන්ට ගැටලුවක් වෙන්නේ නැහැ. වෙනත් version එකක් තිබුණොත් ඒ භාවිත කරන්න පුළුවන්. මම මේ මත click කරනවා මේ download කරගන්න. මේක ඉතාමත්ම කුඩා file size එකක් තියෙන software එකක්. මම මේක download කරගත්තා. මම මේක open කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ඔයගොල්ලෝ දකින්නේ Rufus software එක. දැන් Rufus software එක මෙහිදී භාවිතා කරද්දී මුලින්ම අපි කරන්නට ඕනේ Rufus software එක මේ විදිහට open කරලා තියෙද්දී USB flash drive එක පරිගණකයට සම්බන්ධ කරන්න. දැන් මම මෙහිදී USB flash drive එක පරිගණකයට සම්බන්ධ කරනවා මේ ආකාරයෙන්. ඔයගලන්ට පේනවා ඇති අපි flash drive එක සම්බන්ධ කරාට පස්සේ Rufus software එකේ flash drive එක detect කරනවා මේ ආකාරයට. ඊළඟට අපිට කරන්නට තියෙන්නේ මෙන්න මේ ස්ථානයේ ඔයගලන්ට පේනවා ඇති boot selection කියලා තියෙනවා. එහි තිබෙන්නේ disk or ISO image කියලා. මේදී අපි ඒ ඔප්ෂන් එක තමයි select කරලා තියෙන්නට අවශ්‍ය වෙන්නේ. ඉන්පසුව මෙන්න මෙතන තියෙනවා select කියන බටන් එක. දැන් තවත් වැදගත් දෙයක් තමයි මතක තියාගන්න මේ ක්‍රියාවලිය කරද්දී ඔයගලන්ගේ පරිගණකයට සම්බන්ධ කරලා තියෙනවා නම් external hard drives වගේ දේවල් USB interface එක භාවිතා කරලා ඒ සියල්ලම disconnect කරන්න. ඉතාමත්ම වැදගත්. ඒ නිසා ඒ සියල්ලම disconnect කරන්න. ඒ වගේම තමයි මෙහිදී බලන්න device එක USB flash drive එකද තියෙන්නේ කියලා මෙන්න මේ selection එකේ. මොකද ඇතැම් අවස්ථාවලදී ඔයගොල්ලෝ flash drive කීපයක් සම්බන්ධ කරලා තියෙනවා නම් මෙතන ඒ ලයිස්තුවේ තියෙන්නට පුළුවන්. ඒ නිසා මතක තියාගන්න මේ installation media එක සකස් කරද්දී පරිගණකයට එක් flash drive එකක් පමණක් select කරලා තියාගන්න. එය වඩාත් සුදුසුයි. දැන් ඊළඟට මම කරන්නට තියෙන්නේ මෙන්න මේ select කියන බටන් එක මත click කරලා අපි download කරගත්ත මෙන්න මේ ISO file එක select කරගන්න එක. අපි බලමු එය සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. මම මේ select කියන බටන් එක මත click කරනවා. දැන් ඔබට පේනවා ඇති මෙන්න මේ ආකාරයට මම ඒ download කරගත්ත ISO file එක තමයි select කරන්නේ. ඉන්පසු මම open button එක මත click කරනවා. බලන්න ISO file එක select කරලා තිබෙන්නේ. දැන් ඔයගලන්ට පේනවා ඇති අපිට මෙන්න මේ විදිහට Rufus වෙනස් වෙනවා. boot selection එක ඒ ISO file එකේ නම මෙතෙන්ට ඇතුළත් වෙනවා. ඒ වගේම පහලින් තිබෙනවා ඔබට options කීපයක්. එකක් තමයි standard Windows installation කියන එක. මෙය තමයි select වෙලා තියෙන්නට ඕන. ඒ වගේම partition scheme එක. මෙය වැදගත්. partition scheme එක මතක තියාගන්න. මෙහිදී ඔබ තෝරාගත යුත්තේ ඔබගේ hard disk drive එක partition කරලා තිබෙන ආකාරය අනුව. සාමාන්‍යයෙන් hard disk එකක් partition කරද්දී අපිට භාවිතා කරන්නට පුළුවන් MBR හෝ GPT කියන partition schemes. දැන් මෙහිදී අපි තේරුම් ගන්නට ඕනේ ඔබගේ hard disk drive එක partition කරලා තියෙන්නේ මොන format එකෙන්ද කියන එක. දැන් එය කොහොමද අපි හොයාගන්නේ? අපි බලමු එය හොයාගන්නේ කොහොමද කියලා. මේ සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් Windows Disk Management කියන tool එක. Disk Management tool එක ලබා ගන්නට ඔබ කරන්නට අවශ්‍ය වෙන්නේ විවෘත කරගන්න Windows 10 මෙහෙයුම් පද්ධතියේ settings window එක මේ ආකාරයෙන්. ඉන්පසු ඔයගලන්ට කරන්නට තියෙන්නේ මෙන්න මේ ස්ථානයේ type කරන්න disk management කියලා. අපිට පේනවා ඇති මම මෙන්න මේ අකුරු ටික type කරගෙන යද්දි මට ලැබෙනවා මෙන්න මේ create and format hard disk partitions කියන එක. මම මේක select කරනවා. එවිට ඔයගලන්ට ලැබෙනවා disk
management එක මේ ආකාරයට. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ පරිගණකයේ hard disk කීපයක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ පරිගණකයේ තියෙන hard disk ප්‍රමාණය අනුව තෝරා ගන්න hard disk එකකට තමයි Windows installation එක සිදු කරන්නේ. මේදී මතක තබා ගන්න Windows installation එක සිදු කරන අවස්ථාවේදී ඒ install කරන්නට අවශ්‍ය කරන hard disk එක පමණක් select කරලා තියාගන්න. අනිකුත් hard disk පරිගණකයෙන් disconnect කිරීම වඩාත් සුදුසුයි. දැන් මෙහිදී මට install කරන්නට අවශ්‍ය වෙන්නේ Windows මෙහෙයුම් පද්ධතිය. මේ C drive එක තියෙන disk එකට නම් මෙහිදී ඔබට පේනවා ඇති disk 0 කියන disk එක. මේදී මම කරන්නට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ disk 0 මෙන්න මේ ස්ථානයේ මම right click කරලා මෙහිදී මම යනවා properties කියන command එකට. එවිට ඔයගලන්ට ලැබෙනවා මෙන්න මේ වගේ dialog box එකක්. දැන් මෙම window එකේ මම select කරනවා volumes කියන tab එක. ඔයගලන්ට පේනවා ඇති මෙහිදී partition style එක වශයෙන් තිබෙන්නේ master boot record. එහෙම නැත්නම් MBR. එයින් අදහස් වෙන්නේ මෙම hard disk එක format කරද්දී එහෙම නැත්නම් මේ hard disk එක partition කරද්දී මේ සඳහා අපි භාවිතා කරලා තියෙන්නේ මෙන්න මේ MBR කියන partition style එක. ඉතින් එහෙමනම් ඔබ Rufus වල select කරන්නට ඕන MBR කියන එක. ඉතින් මතක තියාගන්න මේ ඊටාමත්ම වැදගත්. මොකද ඒකට හේතුව තමයි ඔබ MBR partition style එකෙන් partition කරලා තියෙන hard disk එකකට GPT කියන partition style එකෙන් අපි USB flash drive එක partition කරගත්තොත් මෙය ඔබට නිවැරදිව කරගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔබගේ hard disk drive එකේ තියෙන GPT කියන partition style එක නම් ඔබ USB flash drive එක භාවිතා කරලා සකස් කරගන්න installation එක සඳහා select කරන්නට ඕන GPT. දැන් අපි දැනගත්තා කොහොමද partition style එක හොයාගන්නේ කියලා ඔබගේ පරිගණකයේ තියෙන hard disk එකේ. දැන් මම මේ Windows close කරගන්නවා. දැන් අපිට නැවත Rufus වලට යන්නට පුළුවන්. Rufus වල අපි partition scheme එක select කරගන්නවා MBR. එවිට ඔබට පේනවා ඇති target system කියන එක වෙනස් වුණා BIOS or UEFI කියන මෙන්න මේ option එකට. ඒ වෙනස් කරන්නට යන්නට එපා. ඒ විදිහටම තියාගන්න. ඊළඟ option එක තමයි format options. මෙහිදී volume label එක flash drive එකේ එය ගැටලුවක් නැහැ. එය වෙනස් කරන්නට අවශ්‍ය නැහැ. ඒ විදිහටම තියාගන්න. file system එක අපි සාමාන්‍යයෙන් NTFS පාවිච්චි කරන්නේ. ඒ වගේම cluster size එක එය වෙනස් කරන්නට අවශ්‍ය නැහැ. ඔබට default size එක පාවිච්චි කරන්න පුළුවන්. මෙහිදී ඊටමත් වැදගත් තවත් දෙයක් මට කියන්නට අවශ්‍යයි. එය තමයි මෙහිදී ඔබ partition scheme එක තෝරා ගනිද්දී ඔබගේ hard disk එකේ ප්‍රමාණය එහෙම නැත්නම් hard disk එකේ size එකත් වැදගත් වෙනවා. ඔබගේ hard disk එකේ ප්‍රමාණය 1 terabyte හෝ 2 terabytes නම් ගැටලුවක් නැහැ. ඔබට MBR කියන partition scheme එක තෝරා ගන්නට පුළුවන්. නමුත් ඔබගේ hard disk එකේ size එක 3 terabyte හෝ 4 terabyte වගේ වෙනවා නම් හෝ ඊට වැඩි වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔබට GPT කියන partition scheme එක තෝරගන්නට වෙනවා. මොකද ඒකට හේතුව තමයි MBR කියන partition scheme එක support කරන්නේ 2.2 terabytes ප්‍රමාණයට යනකම් පමණයි. ඉතින් එම නිසා ඔබගේ hard disk drive එක 2.2 terabytes වලට වඩා වැඩි නම් අනිවාර්යයෙන්ම ඔබ GPT කියන partition scheme එක තෝරගන්නට අවශ්‍යයි. දැන් මෙහිදී අපිට ගැටලුවක් නැහැ. අපි MBR කියන එක select කරලා තියෙන්නේ. අනිත් සියලුම settings නිවැරදි විදිහට තියෙනවා. අපි start කියන button එක මත click කරනවා. දැන් මම නැවතත් කියනවා මතක තියාගන්න ඔබගේ USB flash drive එක මෙහිදී format වීමක් සිද්ධ වෙනවා. ඒ වගේම partition වෙනවා. මේ නිසා ඔබගේ වැදගත් වෙන පුද්ගලික දත්තයන් කිසිම දෙයක් මේ flash drive එකේ තියාගන්නට එපා. දැන් අපි start button එක මත click කරමු. දැන් ඔබට පේනවා ඇති මෙහිදී අපිට කියනවා මේ flash drive එකේ තියෙන දත්ත සියල්ලම මැකිලා යනවා කියලා. අපි okay button එක මත click කරමු. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ Rufus software එක මගින් ISO file එකේ තියෙන data භාවිතා කරලා මේ Windows installation media එකක් එහෙම නැත්නම් මේ USB flash drive එක මගින් ඔබගේ පරිගණකයට Windows 10 මෙහෙයුම් පද්ධතියේ නවතම සංස්කරණය install කරන්නට පුළුවන් වෙන ආකාරයේ installation media එකක් සකස් කරලා දෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේ සඳහා යම් කාලයක් ගත වන්නට පුළුවන්. අපි බලමු මේ process එක අවසන් වුණාට පස්සේ
මොන ආකාරයටද අපගේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක අපිට දකින්නට ලැබෙන්නේ කියලා. දැන් ඔබට පේනවා ඇති ක්‍රියාවලිය අවසන් වුණා. දැන් අපි බලමු ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක විවෘත කරගෙන කොහොමද ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක සකස් වෙලා තියෙන්නේ කියලා. මම මේ වින්ඩෝ එක ක්ලෝස් කරනවා. මම විවෘත කරගන්නවා ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක. දැන් ඔබට පේනවා ඇති අපි USB ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක භාවිත කරලා ඉන්සුලේෂන් මීඩියා එක සකස් කරගත්තට පස්සේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකේ අන්තර්ගතය මෙන්න මේ විදිහට තමයි අපි දකින්නේ. දැන් මේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක භාවිත කරලා අපිට හැකියාව තිබෙනවා ඕනෑම පරිගණකයකට එහෙම නැත්නම් ලැප්ටොප් එකකට Windows 10 මෙහෙයුම් පද්ධතියේ අලුත්ම version එක install කරගන්නට. දැන් මේ පාඩමේදී අපි ඉගෙන ගත්තා මීට කලින් පාඩමේදී අපි download කරගත්ත ISO file එක භාවිත කරලා 8GB USB flash drive එකකට ඒ ISO file එකේ content එක ඇතුළත් කරලා Rufus කියන software එක භාවිත කරලා USB Windows installation media එකක් සකස් කරගන්න ආකාරය. දැන් මේ වීඩියෝ එකේ time lapse වීඩියෝ එකක් මම ඇතුළත් කරනවා අපගේ Facebook page එකට. ඔයගලන්ට පුළුවන් Facebook page එකට ගිහිල්ලා ඒ time lapse වීඩියෝ එක නරඹන්න. ඉතින් time lapse වීඩියෝ එක අතරම විනාඩි කිහිපයකට මම කෙටි කරලා තියෙන්නේ. හුඟක් දෙනාට ඒක ඉක්මනින් මොනවද වෙන්නේ කියලා බලා ගන්නත් පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම GURULKDOTCOM channel එක subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක භාවිත කරලා කොහොමද ඔයගලන්ගේ පරිගණකයට Windows 10 20H2 install කර ගැනීම සිදු කරගන්නේ කියලා.